ජයගමු ශ්‍රී ලංකා ජනතා ජංගම සේවය පෙබරවාරි 17 සහ 18 වැල්ලවාය මහජන ක්‍රීඩාංගණයේදී මම ඒකාබද්ධ ගුරු සේවා සංගමේ සභාපති වාසුණු වර්ධන මාත් එක්ක මේ මාධ්‍ය සාකච්ඡාවට සම්බන්ධ වෙනවා ඒකාබද්ධ ගුරු සේවා සංගමේ ප්‍රධාන ලේකම් අමිල සඳුරුවන් සහෝදරයා ඒ වගේම භාණ්ඩාගාරික දර්ශන චන්දසේකර සහෝදරයා සහභාගී වෙනවා අපි අද මේ මාධ්‍ය සාකච්ඡාව තියන්න තීරණය කළේ ඊය දවසේදී ප්‍රකාශ වෙනවා අධ්‍යාපන අමාත්‍යංශයේ ඇමතිවරයාගේ පැත්තෙන් ජාතික ගුවන් විදුලියේ එවැගේම රූපවාහිනියේ ප්‍රචාරය වෙනවා විදේශීය විශ්වවිද්‍යාල දෙකක වැඩ කටයුතු ආරම්භ කරනවා කියලා. අපි දැක්කා මේක ගිය අවුරුද්දේදී අපි ඒකට ප්‍රතිචාර දැක්වුවා විජේදාස රාජපක්ෂ මහත්තයා උසස් අධ්‍යාපන අවස්ථා පුළුල් කිරීම කියලා පාර්ලිමේන්තුවේ විශේෂ කාර්යක සභාවට योजनावलिय किदिरीपत् मे योजनावलिये पिटु दासयक् विदर गत्तम अध्यापनेट अवुरुदु 70 मुखद कले कियन एक मे धनपति आंडु मुखद कले कियन एक पहदिलिव तियेनवा एं पस्से तियेन पिटु गान तमयि पिटु हतर तमयि प्रश्नयक् तियेन्ने मे रटे राज्य विश्वविद्यालय दुर्वल करला मे रटे राज्य विश्वविद्यालय ऐवर करन तनट योजना गेनला तियेनवा ए निसा एवा पदनम करगेन तमयि मे बलयाक नदी कैबिनेट मंडलय सार अनिल विक्रमसिंह मे गन्नादन्ने मे रटे उससध्यापने विनाशकरलाध्याप अध्यापने विकुनन तनट मे रट गेन्नादन्ने मे विनमोक्कद्नमे मे रटे दुप्पत दर्वंगे हेट दवस तीरणे करन एवगे मे रटे वेडकरन जनतावगे दर्वंगे हेट दवस तीरणे करन उससध्यापन अवस्था विनाशक्रीम अरमुनिन तमाय एक्तरा पलांतियक वितरक अवश्यता विष्टकरण अध्यापन अग्गेन तमाय मे आंडुव कसगवन्न रणिल विक्रमसिंह एक पेत्तकिन रट रटवल दाने गिहिल्ल हिंगा कैवय कियला लमय वेनु हिंगा कैवय कियला कियनवा हबैय अपि रणिल विक्रमसिंहट कियनवा मे रटे अध्यापनयट वेन करन्न 1.5 मेक अडु गाने दलदेशी निष्पादित सीएट तुनकल मे कथा कि अभी मेक पिटिगण तिबुण नमूत पौकी अवृद हयेम दिखाईदसम दिखे मेदक्वा टिकट अडवेला इकाईदसम पहाट हविलती नव मिसा मे अद्यापनेट वेडिपुर मुदल व्यंकर्कपैत्ति विश्वविद्यालय दर्वंगे पाठमाला वाहन वेलाती नव मुखद प्रतिपादन वेन्नोकर सा अनेक्पैत्ति विश्वविद्यालय दर्वंट बर्रपतल गटल निर्माण वेलातीन उससध्यापने मे प्रतिपादन वे नोकिरी मनीस अनेक्पत्ति मे बदुगैम स आर्थिक पीडने सा मेरटे विश्वविद्यालय आचार्य माचार्यवर मेरटे हेरदाल तत्व भत्लाधीन मे एन्नादाण्य पौद्गलिक विश्वविद्यालय नमी अदला मेरटे उससध्यापने अवर अभी आंडुअट के अभी एक इडतियाल नैकेल मेरटे वेडगर जनता एवगेम तमय मेरटे शिष्य व्यापार तेक्कला मेव आपस्सट हरवण अभी करण पुलवा मेदीअत्म करण समार मे निर्दन पंथीन कथाकरण समहार देशपालन पक्षवलायटी के कथाकर मे सीयलुदे विकुनण अध्यापने विकुनण सौख्य विकुनण कटयुत करण मे आंडु पलवारीन कटयुत नौकर छंदवलट वितरक मुआवेल इन्हादन पक्ष कियनवापी मे मोते इदिरीयट विल्ला मेवा बेरगण मेरटे अध्यापने बेरगण कटयुत करण मेदियन के मुखद एहम नतिनो मेरटे वेडकर जनता अवगे दर्वंट अध्यापने कईमी विनो एकेकिन तीन अनिपत्ति अध्यापन अमात्यंशेट पौगिय अवृदु तुनक वितरकाले मुलुले कोरोना निसा कोट्टास मट्टमें तीन क्रीडा नवत्वा कलाप मट्टमें तमाय गत्ते अभी पौगीय साकच्चा देखेम अध्यापन अमतिवर अंट बलभयां करा एतुमा पिलिगत्ता मेघ करण नोणि केला नमुत मेवेन कोटात पलात्सा कलाप सूदारंगवेन्ने कलाप मट्टमें क्रीडा पवत्तन मे तमाय गमे पासले इन्न दरुवट तीन अवस्थावक नति करन एक मोकद कोट्टास मट्टमेदी वेदिकावट नगला සහතිකයක් ගන්න අවස්ථාව නැති කරන එක. ඒ වගේම තමයි ගමේ දරුවා පිළිවෙලට ඉහළට එන්න එන්න අවස්ථාව තියෙන කවුරණ එක.
ඒනිසා අපි ආණ්ඩුවට කියනවා අධ්‍යාපන අමාත්‍යංශයට කියනවා කරුණාකර නැවත කොට්ටාස ක්‍රීඩා ආරම්භ කරන්න කියලා. අනික් පැත්තෙන් තමයි මේ වෙනකොට ආණ්ඩුවේ මැති අමාත්‍යවරු ඇතුළු දේශපාලකයෝ රටේ තමන්ගේ ගමට යන්න බැරි වෙච්ච පරාජිකා වෙච්ච දේශපාලකයෝ පෙළපොත් දෙන එකෙන් ඒ වගේම නිලැඳුම් දෙන එකෙන් ඉස්කෝල වලට රිංගන්න සූදානම් වෙනවා දැන් රිංගමින් ඉන්නවා. ඒ නිසා අපි කියනවා ඉස්කෝල වල අඩුපාඩු මුවාවෙන් ආණ්ඩුව විපක්ෂයත් මේක තරඟයට කරනවා. පාසල දේශපාලන රැස්වීම තියෙන තරක් බවට පත් කරමින් තියෙනවා. එක පැත්තකින් දරුවන්ගේ අධ්‍යාපන කාලය මේ වලට මිඩම් කරනවා. අනික් පැත්තෙන් රුපියල් ලක්ෂ 6ක 7ක 5ක ඔය අඩුපාඩු දෙන්න ආණ්ඩුවක් බැඳී ඉන්නවා. විපක්ෂය ඒ විදිහමයි. මේ වදෙද්දී ළමයින්ගේ සල්ලි වියදම් කරලා උත්සව සංවිධානය කරන්න සිද්ධ වෙලා තියෙනවා පාසල් වලට. ඒ මුවාවෙන් තමන්ගේ මජර දේශපාලන අවශ්‍යතා ඉෂ්ට කරගන්න ආණ්ඩුවත් විපක්ෂයත් පාසල් ගානේ රිංගනවා මේ වෙනකොට. ඒ නිසා අපි ඒව දැඩිසේ ප්‍රතික්ෂේප කරනවා. මේ සියල්ලටම ඒ වගේම අපි ආණ්ඩුවත් එක්ක කතා කරලා තියෙනවා මේ ගුරු විදුහල්පති සම්දානයේ විදියටත් ඒකාබද්ධ ගුරු සේවා සංගමයේ විදියටත් අපි කතා කරලා තියෙනවා ඉතිරි ගුරුවරයාගේ ඉතිරි තුනෙන් දෙක. මොකද මේක අපිට ලැබිය යුතු දිවිච් එකක්. අවුරුදු 27ක විතර කාලයක් මුළුල්ලේ මේ වෙනකොට අවුරුදු 27ක් අපි ඒක තුනෙන් එකක් ලබා ගත්තා දින 120ක අරගලයක් කරලා. ඒ නිසා ඒ ඉතුරු තුනෙන් දෙක දෙන්න කතා කරාම අධ්‍යාපන ඇමතිවරයා කියන්නේ මේ ආණ්ඩුවෙන් නෙමෙයි ඊළඟ එන ආණ්ඩුවෙන් ඉල්ල ගන්න කියලා. ඒ නිසා අපිට කියන්න උන අධ්‍යාපන ඇමතිවරයාට එහෙනම් කරුණා කරලා ඊළඟ ආණ්ඩුවක් ගේන්න මේ රටේ ජනතාවට අවස්ථාව දීලා බලා බැහැලා පළයල්ලා කියන එක අපිට කියන්න සිද්ධ වුණා. ඒ නිසා අපි රටටත් කියනවා දැන් මේ ප්‍රශ්න වලට උත්තර දෙන්න බැරි ආණ්ඩුව වහාම ගෙදර යන්න ඕනේ. ඒ නිසා මේ රටේ දරුවන්ගේ පෙළ පොත් ටික ගන්න බැරුව ඉන්නෝ, පාසල් බෑග් එකක් ගන්න බැරුව ඉන්නෝ, සබත් දෙකක් ගන්න අද දරුවට බැරුව ඉන්නෝ. මොකද මේ සියල්ලටම වැත්බදු ගහලා අද ළමයින්ට පාසල් යන්න බැරි තත්ත්වයට පත් වෙලා තියෙනවා. ළමයි අද කෝටායකට තමයි ඉස්කෝලේ යන්නේ. දින පහම ඉස්කෝලේ යන්නේ නැහැ, දින තුනයි නැත්තම් දෙකයි. ඒ නිසා ළමයින්ට අධ්‍යාපනය ලබා ගන්න තියෙන අවස්ථා අයිමි කරන්න එපා කියලා අපි කියනවා. මෙන්න මේ සියලු ප්‍රශ්නත් එක්ක අපි තීරණය කරලා තියෙනවා ගුරු විදුහල්පති සම්දාන විදියට එළඹෙන 20 වෙනිදා මහනුවර දිස්ත්‍රික්කයෙන් පටන් ගන්න ගුරු විදුහල්පති සම්දානේ දැවැන්ත උද්ඝෝෂණයකට අපි සම්බන්ධ වෙනවා. ඒ නිසා අපි මේ රටේ ගුරුවරුන්ට කියනවා අපේ බලය පෙන්නමු. අපි තමයි ජනාධිපතිවරු ගෙදර යවන තැනට මේ රටේ ජනතාවට හයිය දුන්නේ ගුරු විදුහල්පති සම්දානේ අරගලයේ ජයග්‍රහණය යම් කොටසක් හරි දිනාගෙන අරගලයේ ජයග්‍රහණය කරලා ඒ නිසා තමයි අරගලයේ ජයග්‍රහණය කරන්න පුළුවන් කියලා අපි සමාජයට පෙන්නපු අය. ඒ නිසා නැවතවත් ඒකින් මේ අධ්‍යාපන ශාස්ත්‍රයට බලපාන සියලු ප්‍රශ්න විසඳා ගැනීම වෙනුවෙන් 20 වෙනිදාට මහනුවරට එකතු වෙලා අපේ බලය පෙන්නමු කියන යෝජනාව අපි කරනවා. එක්කම අපි 20 වෙනිදාට මහනුවරින් විතරක් නෙමෙයි මේ ක්‍රියාවලිය අගන්ටව ගෙනියන්න ලබන 29 වෙනිදා හම්බන්තොට තංගල්ලදී අපි මේ උද්ඝෝෂණය ගන්නවා. එකින් එක මේක ඉෂ්ට වෙනතුරු මේ ආණ්ඩුව ගෙදර යවනතුරු ගුරුවරුන්ගේ බලය පෙන්වන්න ගුරු විදුහල්පති සම්දානයේ විදියට ඒකාබද්ධ ගුරු සේවා සංගමයත් ඒ ඇතුලේ ඉන්නවා. අපි මේ අරගලේ ඉස්සරහට ගෙනියනවා කියන එක මතක් කරනවා. සියලුම මේ රටේ ප්‍රගතිශීලී ජනතාවට කියනවා අධ්‍යාපනය ඔබේ අයිතියක්, ඒක රැක ගැනීම සඳහා පෙළ ගැහෙන්න කියන ආයාචනයත් අපි ජනතාවට ඉල්ලීමක් හැටියට කරනවා. ඔව්, අපි මේ උද්ඝෝෂණය තීරණය කළේ මේ රටේ දරුවන්ගේ අධ්‍යාපනයට බාධාවක් නොවෙන්න පළවෙනිම. හැබැයි මේවා දීර්ඝකාලීනව ගෙනියලා මේ ප්‍රශ්නවලට උත්තර හොයන්නේ නැත්නම් ඒ බාධා සිද්ධ වෙන්න පුළුවන් අධ්‍යාපනයට. හැබැයි අපි මේ උද්ඝෝෂණය තීරණය කළේ මහනුවර දිස්ත්‍රික්කයෙන් දරුවන්ට බාධා නොවන විදිහට හවස දෙකට පාසල් ඇරිලා මේ උද්ඝෝෂණයට ගුරුවරුන්ට එන්න පුළුවන් වෙන විදිහට. ඒ නිසා මේක තව ඉස්සරහට ගෙනියලා මේ රටේ දරුවන්ගේ අධ්‍යාපනයට බාධා වෙන තැනට කටයුතු කරන්න එපා. එහෙම වුණොත් ඒකට රජය වගේ කියන්න ඕනේ කියන කාරණේ අපි රජයට මතක් කරනවා. එකක් තමයි අපිට ලැබිය යුතුව තියෙන අපි
පෞගිය අරගලයේදී 2021 ඉඳලා 22 දක්වා ගෙන ගිය අරගලෙන් අපි දිනාගත්තේ 3-1යි. ඉතුරු 3-2 මේ පාලකය පොරොන්දු වුණා අවුරුදු දෙකක් ඇතුළත ඉෂ්ට කරනවා කියලා. හැබැයි මේ වෙනකන් ඒ ඉෂ්ට කරන්නේ අධ්‍යාපන ඇමතිවරයා පෞගිය සැප්තැම්බර් මාසේ ඔහු පාර්ලිමේන්තුවේ ප්‍රකාශ කළා මේ ගුරුවරුන්ගේ වැටුප් විෂමතා ප්‍රශ්නේ අවසන් කරනවා කියලා. හැබැයි ඔක්තෝබර් මාසේ කිව්වා මගේ ජීවිත කාලේ කරන්න වෙන්නේ නැහැ කියලා. දැන් කියනවා ඊළඟ ආණ්ඩුවෙන් ඉල්ල ගන්න කියලා. එහෙමනම් අපි ඇමතිවරයාට කිව්වේ බැහැලා යන්න. මුළු ආණ්ඩුවම බැහැලා ගෙදර ගිහිල්ලා මේ රටේ ජනතාවට නව පාලනයක් බිහි කරගන්න අවස්ථාව සලසන්න කියලා. ඉතින් ඒ නිසා එකක් ඒක. දෙක තමයි පාසල් අද පවත්තන්නේ පාසල් වලට ප්‍රතිපාදනය වෙන් කරන්නේ දෙමව්පියන්ට සියලු බර දරන්න වෙලා තියෙනවා. ඒ නිසා මේ දෙමව්පිය මත පටවන පාසල් අධ්‍යාපනයේ නිසා පටවන බර අයින් කරන්න. මොකද මේ වෙනකොට තින්ත ටික රජෙන් දෙන්නේ නැහැ. අවුරුද්දේ මුලදී තින්ත ගන්න වෙලා තියෙන දෙමව්පියන්ට වන්දි කාමරවල. ඊට අමතරව පාසුකම් සේවාකාසු තුන්ගුණයකින් වැඩි කරන්න කටයුතු කරලා තියෙනවා. ඒව නවත්තන්න. ඊළඟට දරුවන්ගේ අධ්‍යාපනයට බලපාන අර 95ට අය නොකරපු 95ට තිබුණු අධ්‍යාපන උපකරණ සෞඛ්‍ය උපකරණ. හැබැයි මේ පාර කෙලින්ම 100%ක් එකපාරට වැදුණු අධ්‍යාපන උපකරණවලට හාප් ෂීට් එකේ ඉඳලා හැම දෙයකටම බදු වැඩි වෙලා තියෙනවා. ඉතින් ඒ නිසා අද දරුවන්ට පොට්ටික ගන්න බැරි තත්ත්වයක් පත් වෙලා තියෙනවා. ඒ නිසා දරුවන්ට ඉගෙන ගන්න ඒ පහසුව සල්සන්න මේ වැට් එක අධ්‍යාපන උපකරණ වලින් අයින් කරන්න කියන එක අපි ඉල්ලනවා. මෙන්න මේ සියලු කරුණුත් එක්ක තමයි අපි මේ අරගලයට යන්නේ. නැතුව මේ වැටුප් වැඩි කිරීමක් නෙමෙයි අපි ඉල්ලන්නේ. අපිට 97 BC පෙරරා කොමිෂන් එක අපිව පැත්තකින් තියලා අනිත් රජයේ සේවකින්ට දීපු වැටුප් වැඩි කිරීම අපිට දීලා නැහැ. ඒකේ විෂමතාවය තමයි මේ වෙනකොට සුබෝධ අධ්‍යාපන අමාත්‍යංශයේ සුබෝධනී කමිටුව පිළිගත්තා ගුරුවරුන්ට මේ සම්පූර්ණ මුදල දෙන්න ඕනේ කියලා. ඒකෙන් 3-2යි අපිට 2022 ජනවාරි වල ලැබුණේ. ඉතුරු 3-2 අපිට දෙන්න කියලා තමයි අපි ඉල්ලන්නේ. නැතුව අපි 20,000ක වැටුප් වැඩි කිරීමක් ඉල්ලනවා. හැබැයි මේ ඉල්ලන්නේ අපිට නොලැබී ගිය දේ අපිට ලබා දෙන්න කියලා තමයි අපි ඉල්ලන්නේ. මධ්‍යම පළාතේ මහනුවර නගරේ කරන්නේ අපි වේලස්සලින් දනු දෙන්නේ අපි නගරේ නිශ්චිත ස්ථානයක අපි මේ උද්ඝෝෂණ ව්‍යාපාරය පවත්වනවා. ඔව් දැන් අපේ වෘත්ති සමිති සම්දානය ඇතුලේ ගුරු විදුහල්පති සම්දානය ඇතුලේ වෘත්ති සමිති 30ක් ඉන්නවා. ඒකේ ගුරු සංගම් ඉන්නවා, විදුහල්පති සංගම් ඉන්නවා, ගුරු අධ්‍යාපනඥ සේවයේ සංගම් ඉන්නවා, ගුරු උපදේශක සේවයේ සංගම් ඉන්නවා. මේකේ මේ තියම ඒකාබද්ධව තමයි අපි මේ සටන ක්‍රියාත්මක කරන්නේ. අපි අනිත් පාර්ශ්වවලටත් කියනවා සියලුම සංගම් වල ඉන්න අපි ආරාධනා කරනවා ගුරුවරුන්ට වෘත්ති සමිති ભેද ශ්‍රේණි ભેද මේ සියල්ල පැත්තකින් තියලා මේ අරගලය ඔබේ අරගලය මේක ජයග්‍රහණය කරන්න මැදිහත් වෙන්න කියලා අපි දෙමව්පියන්ටත් ඉල්ලනවා. ගුරුවරයාගේ தත්ත්ව රැකුණොත් විතරයි අධ්‍යාපනයේ ඉස්සරහට යන්න පුළුවන් වෙන්නේ. ගුරුවරයාගේ අයිතිය වෙනුවෙන් දෙමව්පියොත් පෙනී ඉන්න කියලා. මොකද පළවෙනි අවස්ථාවේදී අපිට 3-1 ගන්න අපි අමතක කරන්න ඒක දෙමව්පිය අපි වෙනුවෙන් පාරට බැස්සා. ඒ නිසා අපි දෙමව්පියන්ට කියනවා ගුරුවරුන්ට ජීවත් වෙන්න බැයි නම් ගුරුවරුන්ට තව රැකියා කරන්න ඉඩ තියන්න එපා. ගුරුවරුන්ගේ වැටුප් ප්‍රශ්න විසඳන්න මැදිහත් වෙන්න කියලා අපි දෙමව්පියන්ගෙනුත් ඉල්ලනවා.